ආයුබෝවන් රසට කෑම YouTube channel එකත් එක්ක ඔයාලව ආදරයෙන් පිළිගන්නවා යාළුවනේ. අද මම ඔයාලට කියලා දෙනවා රසවත් විදියට කොහොමද pancake ගෙදරදීම හදාගන්න කියලා. ඉතින් මේ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය ටික මම description box එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් ගන්නත් පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපිට මුලින්ම අවශ්‍ය වෙනවා බිත්තරයක්. මේ විදිහට වාජනයකට බිත්තරයක් කඩලා දාගන්න. ඊළඟට ඒකටම සීනි මේසැඳි 4ක් මේ විදිහට දාගන්න ඕනේ. සීනි වලට බ්ලෙන්ඩ් කරලා උනත් ගන්න පුළුවන්. ඊළඟට ෆ්‍රෙෂ් මිල්ක් කෝප්පයක් මම මෙතන එකතු කර ගන්නවා. ඔයාලට කැමති නම් පිටි කිරි උනත් කෝප්පයක් මේ වෙලාවේදී භාවිත කරන්න පුළුවන්. ඊළඟට ඒකටම ලුණු ස්වල්පයක්, වැනිලා තේ හැඳි එකක වගේ ප්‍රමාණයක් දාලා හොඳින් මේ ටික කලවම් කරගමු. ඉතින් ඔයාලට විස්කි එකක් තියෙනවා නම් පහසුවෙන්ම මේ ටික හොඳට ගසා ගන්න පුළුවන්. සීනි ටික දිය වෙනකම් හොඳින් ගසා ගන්න, ටිකක් පෙන වගේ එනකන්. දැන් මේකටම මම බටර් මේසැඳි එකක් එකතු කර ගන්නවා. ඔයාලට බටර් නැත්තම් පිරිසුදු පොල් තෙල් මේසැඳි එකක් එකතු කර ගන්න පුළුවන්. දැන් බටර් ටිකත් හොඳින් දිය වෙලා තමයි තියෙන්නේ. දැන් මේකට මම පාන් පිටි මේසැඳි 14ක් දා ගන්නවා. මේ පාන් පිටි මේසැඳි 14ටම බේකින් පවුඩර් තේ හැඳි එකක් දාලා මේ විදියට පිටි මිශ්‍රණය හලා ගන්න ඕනේ. අපිට අනිවාර්යෙන් මේකට බේකින් පවුඩර් අවශ්‍ය වෙනවා. බේකින් පවුඩර් වලින් තමයි pancake එකේ ලස්සන ලාදුඹුරු පාටක් එන්නේ. බේකින් පවුඩර් එකතු කරගත්තේ නැත්නම් මේ විදියට එන්නේ නැහැ. මේ විදියට අපි පාන් පිටි ටික හොඳින් පෙරලා දාගමු. ඉතින් ඔයා තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම මේ ළඟ තියෙන bell icon එකත් click කරන්න. එතකොට අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. දැන් අපි මේ විදිහට පාන් පිටි ටික දාලා මුළු මිශ්‍රණයම හොඳින් මේ විදිහට කලවම් කරගමු. කැට නැතුව විදිහට හිටින්න හොඳින් කලවම් කරගන්න ඕනේ. විස්ක් එකක් නැත්නම් ඔබට පුළුවන් ගෑරක්කුවක් ලේසියෙන් පාවිච්චි කරලා මේ විදිහට මිශ්‍රණය හොඳින් ගසා ගන්න. දැන් මේ මිශ්‍රණය මේ විදිහට ටිකක් ඝනකම නිසා මම තව කිරි මේසැඳි දෙකක් එකතු කරගන්නවා යාළුවනේ. දැන් මේ තියෙන කිරි මේසැඳි දෙක එකතු කරාට පස්සේ දැන් මම ඔයාලට පෙන්නන්නම් හැන්දෙන් මේ විදිහට අරගෙන මෙන්න මේ විදිහට ටිකක් දිය පදමට තමයි අපේ මිශ්‍රණය තියෙන්න ඕනේ. ඉතින් ඔයාලත් ඒ විදිහටම හදාගන්න. දැන් ඊළඟට පෑන් එකකට මේ විදිහට බටර් ටිකක් දාලා මම පෑන් එක රත් කරගන්නවා. ඉතින් ඔයාලට බටර් නැත්තම් පුළුවන් පොල් තෙල් ස්වල්පයක් එකතු කරගන්න. පොල් තෙල් වැඩි කරන්න යන්න එපා. පෑන් එකේ වටේට පොඩ්ඩක් තැවරෙන විදියට ගා ගන්න. දැන් බටර් ටික හොඳින් රත් වෙනවා. මම මිශ්‍රණය ටිකක් දැන් එකතු කරගන්නවා. ඉතින් මේ විදිහට දාලා ටික වෙලාවක් යනකොට ඔයාලටත් බලා ගන්න පුළුවන් මේ විදියට බබල්ස් ඇවිල්ලා තියෙනවා. මේ විදිහට බබල්ස් එන්නේ යාළුවනේ බේකින් පවුඩර් එකතු කරගත්තම තමයි. ඉතින් අපි හොඳින් බබල්ස් ටික මේ විදිහට ආවට පස්සේ pancake එක අනිත් පැත්ත හරව ගන්න ඕනේ. ඔයගලන්ට පේනවා ඇති මේ විදිහට pancake එකේ ලස්සනට බබල්ස් ටික ටික එන විදිය. දැන් මේ විදිහට ඔක්කොම ටික ආවට පස්සේ අපි මේක අනිත් පැත්ත හරව ගමු මේ විදිහට. මේ විදිහට ස්පැචුලා එකක් තියෙනවා ඔයාලට පහසුවෙන් මේක අනිත් පැත්ත මාරු කරගන්න පුළුවන්. දැන් බලන්න හරිම ලස්සනට තියෙනවා. ඉතින් මේ විදිහට දුඹුරු පාටට එන්නේ බේකින් පවුඩර් ඇඩ් කරගත්තම තමයි. කෙනෙක් බේකින් පවුඩර් නැතුව මේ විදිහට pancake එක හදන්න ගියොත් ඒක ලස්සන විදිහට එන්නේ නැහැ. දැන් මම මේ විදිහට තවත් එකක් දාගන්නවා. ඉතින් හරිම පහසුවෙන් ඔබට මේක හදා ගන්න පුළුවන්. ඒ වගේම රසවත් සහ ගුණවත් කෑමක්. ඉතින් ඔයා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. bell icon එකත් click කරන්න. අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. අපේ channel එකේ ගොඩක් කෑම වර්ග හදන විදිහ තියෙනවා. ඒ වගේම රසට කේක් හදන විදිය, ලස්සනට උපන්දින කේක් අයිසින් කරන විදිය මේ හැමදේම තියෙනවා. ඔයාලා ඒව බලන්න නැත්නම් ඒවත් ගිහලා බලන්න.
අනිවාර්යෙන් තවත් දෙයක් තමයි යාළුවනේ මේ විදිහට පෑන්කේක් එක හදනකොට ඔයාලා ලිපේ ගින්දර අඩුම මට්ටමේ තියලා තමයි කරන්න ඕනේ. ගින්දර වැඩි කරගන්න ගියොත් මේක රසට එන්නේ නැහැ ඇත්තටම. දැන් මම මෙන්න මේ විදිහට හදාගෙන තියෙනවා. බලන්න හරිම රසයි වගේම හරිම ලස්සනට තියෙනවා. ඉතින් ඔයාලට මේ කෑම එක රසවත් කරගන්න තව මේකට චොකලට් සිරප් එහෙම නැත්නම් පැණි එහෙම නැත්නම් බටර් ටිකක් එකතු කරලා රසට මේක කන්න පුළුවන්. ඉතින් පිට රටවල ගොඩාක් ජනප්‍රිය කෑමක් තමයි මේ විදිහට පෑන්කේක් හදන එක. එයාලා ගොඩක් වෙලාවට බ්‍රෙක්ෆාස්ට් එකට මේ වගේ පෑන්කේක් හදනවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් try කරන්න. අදට අපි ගිහිල්ලා එන්නම් යාළුවනේ. ඔබට සුබ දවසක්.